ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාම අපේ විස්වන් ෆැමිලි එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඕන ඉතින් කාලයකට පස්සේ මට හිතුණා මෝර්නින් රූටින් එකක් ඔයාලට අරගෙන එන්න කියලා. ඉතින් චුට්ටක් විතර අමාරුයි අතට මේක කරන්න. මොකද උදේට බබාලව ස්කූල් යවනාසේ තමයි මේ වැඩ කරන්නේ. ඉතින් මේ අද චුට්ටක් පරක්කුත් උනා ස්කූල් යවන්න මේ ලොකුවට වීඩියෝ කරනවා කියලා එහෙම මේ මම ලොකුවට එහෙම ඒව ફોකස් කරලා කරන්නේ නැති වුණාට පොඩ්ඩක් ඉතින් කැමරා එක එහෙට මෙහෙට කරන්න ගියාම ටයිම් එක යනවා. ඉතින් ඒක නිසා ෂූට් එකක් අද පරක්කුත් වුණා. ඒ වුණාට මම ඔන්න වීඩියෝ එක ඔයාලට අරගෙන ආවා. මම හිතුවා අද කහබත් එකක් හදන්න. ඉතින් ඒක වීඩියෝ එක මොකද මම අහලා තිබුණා මට ඒ කමෙන්ට්ස් හොයාගන්න බෑ මේ කහබත් හදන වීඩියෝ එකක් අරගෙන එන්න කියලා. ඉතින් ඇත්තට මම මේ ලේසියෙන්ම හදන්න පුළුවන් කහබත් එකක් ඔයාලට පෙන්නන්නේ. ඒ වගේම හරිම රසයි හරිම ගුණයි. මොකද මේක සුදු ලුණු බත් එකක්. සුදු ලුණු දාලා තමයි හදන්නේ. හැබැයි පොඩි අය හරි ආසයි සුදු ලුණු දැම්මම සමහරව කැමති නෑ නේ ස්මෙල් එකට. එහෙම කිසිම අර සුවඳකවත් රසේවත් වෙනසක් නෑ. හරිම රසයි මේ බත් එක. ඒ වගේම ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. මේක අපිට රයිස් කුකර් එකේ නිකම්ම හදා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම මම මේකට ඇස්ට්‍රා ටිකක් දාගත්තා මේ විදිහට දාලා ඒක පොඩ්ඩක් රත් වෙන්න තියපා. තියලා ඒකට අවශ්‍ය දේවල් මම අර කලින් පෙන්නේ මෙතන තියෙන සුදු ලුණු තියෙනවා. ඊට පස්සේ කරද මුංගු කරාබු නැටි තියෙනවා. ඊට පස්සේ සම්පේ කොළ තියෙනවා. ඊට තව කුරුදු පොතු කෑලි ටිකක් තියෙනවා. ඔන්න ඔය ටික තමයි මේකට දාගත්තේ. දාලා පොඩ්ඩක් ඒක තව චුට්ටක් ඔය රත් වෙන්න ඔය විදියට තියන්න. මොකද වටේට තමයි බට තියෙන්නේ. ඒ නිසා මැද්දේ තියන්න නැතුව වටේට ඔය විදියට රයිස් කුකර් එකේ තියලා මේ තියෙන සෝදාගත්ත කීරි සම්බහාල් එක. ඉතින් ඒකට මම ලුණු ටිකක් ඒ වගේම කහ එකතු කරගන්නවා. මම සාමාන්‍යයෙන් බත් වෙනකොට ලුණු එකතු කරගන්නේ නැහැ බතට. මොකද මේ ලුණු කියන දේ ඇත්තටම වැඩිපුර අපිට ඇඟට හොඳ නැහැ, අවශ්‍ය නැහැ. ඉතින් ඒක නිසා අපි හැමදේම කරනකොට අපේ සෞඛ්‍ය ගැනත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද අද කාලේ ගොඩක්ම වෙලාවට අහන්න දකින්න ලැබෙන්නේ වයසට යන්න කලින්, ඒ කියන්නේ තරුණ අවධිය අයට තමයි ගොඩක් heart attack, pressure, cholesterol ඔය තියෙන ඔක්කොම ලෙඩ දුක් තියෙනවා. ඉතින් sugar ඉතින් ඒක නිසා අපි දැනගන්න ඕනේ පොඩ්ඩක් කෑම බීමත් ගන්නකොට පොඩ්ඩක් ඒ ගැන සැලකිලිමත් වෙලා ගන්න කියලා. ඉතින් ඒක පොඩ්ඩක් මතක් කරනවා. මොකද නම කෑවත් පොඩ්ඩක් හැමදේම තමන්ගේ සෞඛ්‍යය ගැනත් හිතලා බලලා ඒ දේවල් කරන්න කියලා. ඉතින් ඔන්න මගේ දැන් සුදු ලුණු ටිකත් හොඳට ෆ්‍රයි වෙලා වගේ තියෙනවා. මම දැන් බත් ටික එකතු කර හාල් ටික එකතු කර ගන්නවා මේ විදියට. එකතු කරලා ඒක හොඳට කවලම් කරගන්න. ඉතින් හාල් එක මේ විදිහට කවලම් කරන ගමන් මම පෙන්නන්නම් අපි හදලා තියෙන වෑංජන මොනවද කියලා. ඉතින් මේක ගැලපෙන්නේ නැහැ අද yellow rice එකට. මට ඔයාලට පෙන්නන්න ඕන නිසා තමයි yellow rice එක හැදුවේ. දැන් හදලා තියෙන්නේ කරවල බැදුමක් තියෙනවා. මෙතන මාළු හොද්දක් තියෙනවා. ඉතින් ඇත්තටම yellow rice එකත් එක්ක අල හොදි, ඊට පස්සේ chicken curry, chicken devel එකක්, සීනි සම්බෝල, අන්න ඒ වගේ දේවල්, පරිප්පු, ඒ වගේ දේවල් තමයි ඇත්තටම හොඳටම අපි කියන්නේ මැච් වෙන්නේ කියලා. තව සලාදයක්, ඒ වගේ දේවල් තමයි හොඳට හරියන්නේ. මම දැන් මේ හාල් එකට වතුර එකතු කර ගන්නවා. ඉතින් හොඳට මතක තියාගන්න වතුර එකතු කර ගන්නකොට වතුර වැඩි කරගන්න එපා. අවශ්‍ය ප්‍රමාණයට විතරක්ම තියන්න. බෙරි වෙන ගතියට තියන්න එපා. මොකද අපිට ඇට වෙන් වෙන්න වශයෙන් කහබත් එක හදාගත්තාම තමයි ඒකේ රස. අපිට දැන් මේක ෆ්‍රයිඩ් රයිස් එකක් හදන්න හරිය නිකන් එග් එකක් මික්ස් කරලා ගන්න හරිය වුණාම ඒක බෙරි නැතිව අර ඇට වෙන් වෙන ගතියෙන් අර ගන්න ඕනේ. ඉතින් ඒක හදන අතරේ අනිත් අපේ බබාලා ටික ස්කූල් යන්න ලෑස්ති වෙනවා. ඉතින් කෙනුව තමයි අන්තිමටම හැරවන්නේ. එයා තාම නිදි. අනිත් හතර දෙනා හැරලා දැන් ලෑස්ති වෙනවා. ඉතින් ඊයේ කෙනුවට හවසින්ම නිින්ද ගියා. ඉතින් ඒක නිසා රෑ පොඩ්ඩක් ඇහැරලා හිටියා සැරින් සැරේ. ඒකයි තාම එයාට නිදිමත. දැන් ඇත්තටම අනිත් හතර දෙනාගෙන් එහෙම කරදරයක් නැහැ. යාළු උදේ නැගිටලා යාලා තනියෙන් ලෑස්තිලා ඇඳ ගන්නවා, ඒ ටික කරගන්න. දැන් අක්කට තනියෙන් කොණ්ඩේ දා ගන්න පුළුවන්. එයා පොයින්ට් එක දාවට පස්සේ මම කොණ්ඩේ ගොතන වැඩේ කරනවා. චූටිගේ කොණ්ඩේ නම් තාම දාන්න ඕනේ. යාට තාම තනියෙන් කොණ්ඩේ දා ගන්න බෑ. ඔයාලට දැන් මම පෙන්නන්නම් මම දඩි පිටිය විනාඩි 5ට හදන සීනි සම්බල් එක. ඉතින් මේක අර සීනි සම්බල් හදන හරීම රෙසිපි එක නෙවෙන්න පුළුවන්. නමුත් මේක හරිම ලේසි. ඊතාක් ඉක්මනට විනාඩි 5ට අපිට හදලා අරගන්න පුළුවන්. දැන් ඉතින් සීනි සම්බල් එක හදනවා පෙන්නනකොට අපෝ බලන්න අර කටින් බෝඩ් එකේ හැටි අර දාපු වාජනේ හැටි අර හැන්දි හැටි ওই වගේ දේවල් කියන්නේ නැතුව අර ඔයාලට දැන් කෑම ලේසියෙන් හදන හැටි බලා ගන්න ඕනේ. මොකද උදේට හැන්දයි අරකයි මේකයි බලබල ඉන්න වෙලාවක් නැහැ. ඇත්තටම මට මම මේ දරි විදිය හදන ගමන් ඔයාලට පෙන්නන්නේ. ඉතින් අඩුපාඩු තියෙන්න පුළුවන්. ඒවා ගැන එච්චර
වරි වෙන්න එපා. මොකද මටත් වරි වෙවි ඉන්න වෙලාවක් නැහැ උදේට. ඒක නිසා ඉතින් පේනවනේ තාම අනිත් කට්ටිය ලෑස්තිලා කෙනු ඉන්නවා. එයාව වොෂ් දානකම් ඉතින් එයාව හස්බන්ඩ් තමයි වොෂ් දාලා ගන්නෙ. අක්කලා ලෑස්ති වෙන වෙලාවට කෙනු නැකිලා හිටියොත් කෙනුව අක්කලා වොෂ් ධම්මවනවා. පේනවනේ උදේ නැගිටලා මේ සුලින් වාඩිලා ඉන්නවා. වතුර බෝතල් ටිකක් පුරවලා කැම්ප් පෙට්ටි ටිකක් මේ විදිහට පිළිවෙලට තියාගත්තාම ටක් ගාලා කැම්ප් ටික හැදුවම බෙදාගෙන යන්න තියෙන්නේ. ඉතින් දවස ගානේ මේගොල්ලෝ එක එක කැම්ප් පෙට්ටි වල ගෙනියනවා. මොකද එයාලගේ බෑග් එකේ පොත් දාගන්න ඉඩ ප්‍රමාණය අනුව කැම්ප් පෙට්ටි වෙනස් වෙනවා. මොකද සමහරලාට ඉඩ තියෙනවා නම් ඔන්න ටිකක් අර රවුම් පෙට්ටිය තියෙන ඒක ගෙනියනවා. නැත්තම් මේ විදිහට ෆ්ලැට් වගේ තියෙන බොක්සස් වල තමයි ගෙනියන්නේ. එතකොට එයාලට ලේසියෙන් බෑග් එකට දාගන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න මම පෙන්නන්නම් දැන් සීන් සම්බෝලේ හදන්න අවශ්‍ය දේවල්. මේ තියෙන කුරුදු පොතු ටිකක්. ඊට පස්සේ මම මේ තියෙන සියඹලා. සියඹලා උණු වතුර දාලා පුඟවලා ඊට පස්සේ ඒකේ ඇට ටික අයින් කරලා සියඹලා ටික ওই විදිහට අරගන්න. උඹල කඩ තියෙනවා නම් අරගන්න ගෙදර. ඊට පස්සේ මේ තියෙන්නේ කරදමුංගු කරාබු නැටි ඒවා තියෙන උතන ඔය විදිහට ඇට වශයෙන්ුත් තියෙනවා. යට තියෙන කුඩු වෙලා තියෙනවා. ඉතින් මේ ඒකේ දෙපැත්තේ මේ විදිහට කුඩු ටික අපිට ඕන නම් කුඩු වලින් ගන්න පුළුවන් හලලා නැත්නම් අර පැත්ත ඇරිහාම අපිට කරදමුංගු ඇට වශයෙන් අරගන්න පුළුවන්. ඉතින් මම ඒ දෙකම එක බොටල් එකකට දාලා තියෙනවා. මට එතකොට මේ ඕන නම් අවශ්‍ය වෙලාවට හල්ලා ගන්න පුළුවන් නිසා. දැන් මම මේකට ලුණු ටිකට කහ චුට්ටක් වෙයි ලුණු පොඩ්ඩකුයි දාලා තියෙනවා. ඉතින් මුලින්ම මම කුරුදු පොතු ටික මේ විදියට තෙල් එකට දාගත්තා. මට ඇත්තටම කරපිංච තිබුණ නැහැ වහිනවා. ඉතින් කරපිංච කඩන්න යන විදියක් තිබුණ නැහැ. ඒක නිසා මේ විදියට ඊට පස්සේ මම ලුණු ටික එකතු කරගන්නවා. එකතු කරලා ඒක කවලම් කරගන්න හොඳට. කවලම් කරලා චුට්ට වෙලාවක් තියන්න. මොකද ලුණු දාපු ගමන් ඔයාලා දන්නවා ටිකක් වතුර වගේ වෙනවා. ඉතින් මේ වතුර ගැතිය හිඳෙන්න වගේ තියෙන චුට්ටක් පොඩ්ඩක් කවලම් කරලා තියාගන්න. ඊට පස්සේ මම මේකට කරදමුංගු කරාබු නැටි ඔක්කොම කුඩු කරපර කුඩු වලින් මේ විදිහට චුට්ටක් උඩින් ඉහ ගන්නවා. එතකොට ඒක හරි සුවඳක් එනවා. මේක ඉතින් හදනකොට ඇත්තටම කහබත් එකයි සීන් සම්බෝලේ හදනකොට ගෙදරම සුවඳයි. හරිම සුවඳක් එනවා. දැන් මගේ බත් එකත් ඉදිලා ඉදිලා නේද ඔයගොල්ලෝ කියන්නේ? පැහිලාද ඉදිලාද අනේවද්ද. ඔන්න බත් එක අපි බලමු කොහොමද කියලා. මේ තියෙන්නේ බත් එක. ඉතින් ඔන්න ඒකේ වතුර ටිකක් බේරනවා බත් එකටම. කලබලයට ඉතින් කරන්නකොට කොහොම තමයි. ඊට පස්සේ මම මේ බත් එක මේ විදිහට කවලම් කරගන්න. ඉතින් මේක මේ වීඩියෝ එකේ එක පාට බත් එක පේනවා කහ පාට වෙනස් වෙවි. ඒ වුණාට මේක දැන් හරිම ලස්සන කහ පාටක් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කහත් වැඩි කරගන්න එපා. එතකොට නිකන් අර ගොඩාක් කහ බත් මම දැකලා තියෙනවා. එහෙමත් හරි නෑ. මේ ප්‍රමාණය ඇති. ඉතින් කහ බත් එක දැන් මේ හැදිලා ඉවරයි. දැන් හොඳට කවලම් කරගෙන චුට්ටක් පියන ඇරලා තියන්න. එතකොට තව අර ටිකක් ඇලන ගතියක් වගේ තියෙනවා. ඒක හරි යනවා බත් එක නිවෙනකොට මේ වගේ ඒකේ වාෂ්ප ගිහිල්ලා. බත් එක පොඩ්ඩක් කොහොමම තියලා අපි දැන් ආයේ සීනි සම්බල් එක හදලා ඉමු. ඔයාලට පටලැවෙන්නේ නැහැ නේද? මම මේ පැත්තටයි මේ පැත්තටයි දෙපැත්තටම දූ කියන එක. ඉතින් දැන් මේ සීනි සම්බල් එකට මම මේ විදිහට දැන් සියඹලා අර අපි ඇට අයින් කරලා ගත්ත ඊස්ම ටික එකතු කරගත්තා. ඊට පස්සේ උඹල කඩ තියෙනවා නම් උඹල කඩත් මේ විදිහට එකතු කරගන්න. එකතු කරගෙන ඒක කවලම් කරගන්න. මම තාම මේකට සීනි කෑලි මිරිස් එකතු කරලා නැහැ. මම මේ දෙකම අන්තිමට එකතු කරන්නේ කෑලි මිරිස් වගේ ඒවා සාමාන්‍යයෙන් අන්තිමට එකතු කරන තරමට හොඳයි. නැත්තම් සමහරවිට පාට වෙනස් වෙන්න පුළුවන් අර තෙලේ බැදෙනකොට එහෙම. ඉතින් අන්තිමට එකතු කරගත්තාම ලස්සන රතු පාට තියෙනවා ඒක. මේ මන්ද මට හිතෙන විදිය මං හිතන්නේ එහෙමයි. මොකද මම කරවල බැදමකට හැදුවත් අන්තිමට තමයි එකතු කරගන්නේ. දැන් ඒක පොඩක් කවලම් කරලා තියලා ආයි මේ පැත්තට එනවා. මොකද බත් එක මම මේ විදිහට භාජනයකට පොඩි පළංගමකට බෙදලා තියෙනවා. ඒක නිවෙන්න. දැන් පොඩි කෑට යවන කෑමයකට අවශ්‍ය ප්‍රමාණයට විතර මම මේ විදිහට බෙදලා පොඩ්ඩක් නිවෙන්න අරන් තිබ්බා. ඉතින් පොඩි අය අද මගෙන් ඉල්ලුවේ yellow rice එක එකක් ස්ක්‍රම්බල් කරලා දෙන්න කියලා. ඒකට තමයි මම ලෑස්තිනේ. ඔයගොල්ලෝ මගෙන් ගොඩක් දිනක් අහලා තිනවා වොක් එක කියන්නේ මොකද්ද කියලා. මෙන්න මේක තමයි ඒ. ඉතින් මේක තියෙනකොට හරිම පහසුයි. අපිට fried rice, noodles, pasta, කොත්තු ඒ හැමදේම හදාගන්න ගෙදර. ඇත්තටම මේක ගත්තට පස්සේ අපිට ගොඩක් කඩෙන් කැවෙන ප්‍රමාණය අඩුයි. මොකද අවශ්‍ය හැමදේම අපි ගෙදර මේ විදිහට හදාගන්නවා මේකෙන් දැන්. මේක හොඳට මික්ස් කරන්න පුළුවන්. බත් ඇටේ ඉඳන් හොඳට fry වෙලා එනවා. මම දැන් ඒකට බටර් ටිකක් දාගෙන බටර් එක දිය වෙනකන් අනිත් පැත්ත වලට පේන්නේ මම සීනි ටිකක් එකතු කරගත්ත සීනි සම්බල් එකට. ඒක තාම කවලම් කරන්න ඕනේ නැහැ. මේ පැත්තේ බටර් එක දිය වෙලා නිසා මන්ට ගාලා එකට බිත්තර ටික මේ විදිහට එකතු කරගත්තා. මම බිත්තර 3ක් මෙහෙම එකතු කරගෙන ඒක චුට්ටක් මේ විදිහට ස්ක්‍රම්බල් කරගන්නවා. ඒ අතරතුර මම මේ විදිහට සීන් සම්බල් එකට කෑලි මිරිස් ටික එකතු කරගෙන ඒක කවලම් කරලා
චුට්ටක් වෙලා තියෙනවා තියලා ඕෆ් කරනවා. මොකද සීනි දිය වෙනකොට ආයි පොඩ්ඩක් අර වතුර ගතියක් වගේ එනවා. ඉතින් ඒ ටිකත් හිඳුනට පස්සෙම ගෑස් එක ඕෆ් කරන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නම්. ඊට පස්සේ මේ විදිහට එග් එක ස්ක්‍රැම්බල් කරලා අපි ඒකට බත් ටික එකතු කර ගන්න ඕනේ. ඉතින් මේ තියෙන වොක් එකට යූස් කරන හැන්ද තමයි. ඉතින් ගොඩක් මම දැක්ක කවුරු හරි කියලා තියෙනවා ඕකට ලී හැන්දක් පාවිච්චි කරන්න ඔය එක හොඳ නෑ ඔය හැන්ද කියලා. ඉතින් ඒකට පාවිච්චි කරන්නේ මේ හැන්දේ ඔය සෙට් එක තමයි. මේක ඊට වඩා අර ස්ටේන්ලස් ස්ටීල් මං හිතන්නේ. ඉතින් ඒක නිසා මේ අර ඇලිලා මොනවද අර ඇතුලේ හීරෙනවා එහෙම ගතියක් එන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේකට ලී හැන්ද පාවිච්චි කරන්න බෑ. ඕක තමයි මේකට යූස් කරන හැන්ද. මේකයි තව අර ෆ්ලැට් වගේ තියෙන මේ හැන්දක් තියෙන. ඒ දෙක තමයි මේ වොක් එකට අපි යූස් කරන්නේ. ඉතින් දැන් ඔන්න බත් එක හදලා ඉවරයි. බත් එක හරිම රසයි. ඉතින් මේ රයිස් එකට මේ එග් එක ස්ක්‍රැම්බල් කරලා දැම්මහම මෙහෙම කන්න පුළුවන්. ඇත්තටම හරිම රසයි. ඊට පස්සේ අපි මේ විදිහට ලන්ච් බොක්ස් වලට විතර චුට්ටක් වෙලා ඇරලා තියනවා නිවෙන්න. මේ රස්නේ පිටම වහන්න නැහැ. පොඩ්ඩක් නැත් මොකද සමහරවිට රස්නේ පිටම වැහුවාම වතුර වගේ වෙන්නත් පුළුවන් වැහුවට පස්සේ බත් එක. ඉතින් ඒක නිසා චුට්ටක් රස්නේ යනකම් ඇරලා තියන්න. ඒ අතර දැන් මේගොල්ලෝ එක එක්කෙනා එක එක දේවල් ඉල්ලන. එක්කෙනෙක්ට අලහොදි ඉල්ලනවා. අනිත් එක්කෙනාට සීනි සම්බල් ඉල්ලනවා. එක එක දේවල්. ඉතින් ඒගොල්ලන්ට අවශ්‍ය දේවල් හිම චුට්ටක් අවශ්‍ය විදිහට බෙදාගන්නේ කිව්වා. කැමති දේවල් කියන්න කියලා. තව දෙයක් මගෙන් ගොඩක් අය අහනවා අක්කවා කීයටද උදේ නැගිටින්නේ? පාන්දරින් නැගිටිනවා ඇති නේද කියලා. ඇත්තටම නෑ මම ගොඩක් වෙලාවට උදේ නැගිටින්නේ උදේ 6ට. ඉතින් ඕගොල්ලෝ බලන්න ඉතින් 6ට නැගිටලා ඔච්චර දෙයක් කරන්න පුළුවන්ද කියලා. මෙහෙමයි මම කලින් දවසේ මට පුළුවන් දේවල් මම ලෑස්ති කරලා තියෙනවා. මොකද මට උදේ නැගිටින එක හරිය අමාරුයි. රැයට නම් මට එළි වෙනකන් ඇහැරලා ඉන්න පුළුවන්. නමුත් උදේ නැගිටිනවා කියන එක නම් මට හරියම අමාරු වැඩක්. ඉතින් මට ඇත්තටම උයන්න යන්නේ දඩබඩ ගාලු වෙනවා. ඉතින් මට උයන්න ඇත්තටම වෙලාවක් යන්නේ නැහැ. ඒක නිසා පොඩි අයගේ වැඩත් එයාලා තනියෙන් කරගන්නවා. ඉතින් මෙයාගේ නම් කොණ්ඩේ දාන්න ඕනේ. එයාට තාම කොණ්ඩේ දාගන්න බෑ. ඇඳ ගන්නවා, ෂූස් දා ගන්නවා. මේ දේවල් ඔක්කොම කරගන්නවා, බෑග්ස් රෙඩි කරගන්නවා. ඒ දේවල් කරගන්න නිසා මට ඒ දේවල් අපිට කරන්න දෙයක් නැහැ. ඉතින් කෙනුගේ ඒවා තමයි චුට්ටක් බලලා කරන්න ඕනේ. ඒක නිසා මට මේ ටයිම් එක ඇති නැගිට්ටා. කොහොමද මට කලින් හස්බන්ඩ් නැගිටිනවා හැමදාම. එයා සාමාන්‍යයෙන් 5:00 වගේ වෙනකොට එයා හැරෙනවා. ඉතින් යුනිෆෝම් සයින් කරන වැඩත් මම නෙමෙයි කරන්නේ, හස්බන්ඩ් කරන්නේ. ඉතින් ඒක නිසා අපි දෙන්න කොහොමත් අර එහෙම වැඩ බෙදාගෙන කරනවා නෙමෙයි. ඉතින් එයා ගොඩක් වෙලාවට මගේ වැඩ හැම එකටම වෙන සපෝට් කරනවා. ඉතින් ඒක නිසා මට මේ ටයිම් එක ඇති නැගිට්ටාම මම කොහොමත් ඔය වගේ ටයිම් එකකට තමයි නැගිටින්නේ. ඉඳලා හිටලා තමයි ඇත්තටම 5:00ට නැගිටින්නේ. නැත්තම් සාමාන්‍යයෙන් 5:45 6 ඔය වගේ ටයිම් එකකට තමයි මම ඇහැරෙන්නේ. ඉතින් මම කතා කරන අතරේ ඔයගොල්ලෝ දකින්න ඇති මගේ සීන් සම්බෝල එක හදලා ඉවරයි. ඒක ලස්සනට තිබුණා, රසට තිබුණා, සුවඳට තියෙනවා. ඉතින් සීන් සම්බෝල අවශ්‍යයට ඒවෙන් බෙදුවා. ඊට පස්සේ අලහොදි ඕනේ කියපුවාට චූටි කන්ටේනර්ස් එන අතන මේවා මේ අම්මා නිව්සීලන්ත ඉඳන් එන ගමන් ගෙනාවේ චූටි හරි ඉරේසර්ස් ආව බොක්සස් වගේක්. ඉතින් ඒකට තමයි දැන් ඔය අලහොදි දාගෙන තියෙන. ඒක හොඳට සීල් වෙනවා, වටේ ලොක් වෙනවා. ඉතින් ඊට පස්සේ ඒගොල්ලන්ට ඒ කැමති දේවල් ඒ විදිහට බෙදලා දීලා කවුරුවත් මාළු ගෙනිච්චේ නැහැ. ඉතින් චිකන් වගේ නම් හැමෝම අරගෙන යනවා. මාළු කන්න අනේ මන්ද වැඩි ආස නැහැ මේගොල්ලෝ. මේ ඒ වුණාට මම බත් කවනකොට හැමදාම දාලා කවනවා. චිකන් නම් ඇත්තටම කවන්න ඕනේ නැහැ. චිකන් තියෙන දවසට ඒගොල්ලොම තනියෙන් බෙදාගෙන ඕන විදිහට කනවා. එළවලු වගේවත් හරි අමාරුයි මෙයාලට කවන්න. මම ඒකට කරන්නේ සතියකට පාරක් එයාලට ඔක්කොම එළවලු දාලා සුප් එකක් හදලා දෙනවා. නැත්නම් ෆ්‍රයිඩ් රයිස්, නූඩල්ස්, පාස්ටා ඒව හදනකොට අර තියෙන එළවලු ඔක්කොම දාලා මස් මාළු ඒව දාලා හදලා දෙනවා. එතකොට කනවා. නැත්නම් එළවලු වෙනම කන්න ගියාම හරි කම්මැලි. එහෙම දවසට ඉතින් මම අනලා කවනවා. මොකද නැත්නම් අර හදන එළවලු අපරාධනේ මේගොල්ලෝ නැත්නම් කන්නේ පරිප්පු චිකන් අර එහෙම තමයි තෝරගෙන කන්නේ. ඉතින් අද චුට්ටක් පරක් වුණා මේ වීඩියෝ එකේ වැඩේ නිසා මේගොල්ලොන්ට කවන්න බත් එක මම වෙනද පොඩක් නිවෙන්න අරන් තියෙනවා. අද ඒ වුණාට කලබලෙට අත පිච්චි තමයි මේගොල්ලොන්ට කැව්වේ. පොඩක් කෑම මදිත් වුණා. කට්ටියට බඩගිනි වෙලා කෑම එක රසයි කියලා. ඉතින් වෙනද 7ට වගේ ගෙදරින් යන කට්ටිය අද 7යි කාලෙ විතර වුණා ගෙදරින් යනකොට මගේ මේ වීඩියෝ වැඩ නිසා. ඉතින් ඔන්න ඔහොමයි අදත් වීඩියෝ එක මේ විදිහට ඉවර වෙනවා. කෙනු නෑ කෙනු හස්බන්ඩ් ගියතේ. ඉතින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ videos ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් හැමෝටම සුබ දවසක් වේවා.